සුබ දවසක් හැමෝටම. මම අද ඔයගොල්ලන්ට අරන් අවිල්ලා තියෙන්නේ මේ වෙනකොට ටිකක් අඩු ප්‍රයිස් රේන්ජ් එකකට ගන්න පුළුවන් ස්මාර්ට් වොච් එකක් ගැන T800 Ultra ස්මාර්ට් වොච් එක. ඇත්තටම කියනවා නම් මේක මුදලේ හැටියට ගොඩක් හොඳ ෆීචර්ස් තියෙන හොඳ දැනට තියෙන හොඳ ස්මාර්ට් වොච් එකක් කියලා කියන්න පුළුවන්. අපි බලමු මේක මම මිලදී ගත්තේ 4500කට වගේ මේක ගත්තේ. ඕගොල්ලෝ බලන්න ඊටත් අඩුවට කොහොමද හොයාගන්න පුළුවන් කියලා. අපි බලමු මේක ඕපන් කරලා මොනවද මේකේ තියෙන්නේ, මේකේ මොනවද තියෙන වැඩ කෑලි කියලා. අපි ඔක්කොම මේක බලමු කොහොමද කියලා. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට් වොච් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ මේ ප්‍රීමියම් ලුක් එකක් තියෙන මේ ස්මාර්ට් වොච් එකක්. ඔයගොල්ලන්ට මේක කලර්ස් 3කින් ලබා ගන්න පුළුවන්. Apple වොච් එකක් වගේම හොඳ ක්වොලිටියට හදලා තියෙන ස්මාර්ට් වොච් එකක්. අපි බලමු මේක මේ අපිට තව මොනවද මේකට හම්බෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති වයර්ලස් චාර්ජරයක් හම්බෙලා තියෙනවා. මේ වොච් එක charge කරන්න තියෙන වයර්ලස් චාර්ජරයක්. මේ විදියට ඔයගොල්ලන්ට charge කරන්න පුළුවන් USB එකකට ගහලා. ඊළඟට අපි බලමු මේක ඔන් කරලා මේකේ තව මොනවද තියෙන්නේ කියලා. මේ වගේ watch faces ඔයගොල්ලන්ට ගොඩක් ගන්න පුළුවන්. මේ මෙතන පැත්තේ මේ wheel එකක් තියෙනවා. ඒ wheel එක කරකවලා watch faces ගොඩක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් හොඳ ස්මාර්ට් වොච් එකක් කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට මේ මුදලට ගන්න පුළුවන් ගොඩක් වටිනා ස්මාර්ට් වොච් එකක්. අපි දැන් බලමු මේකේ තව විස්තර කතා කරලා. ඔයගොල්ලන්ට මේ පැත්තේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන පවර් බටන් එක සහ මෙතන කන්ට්‍රෝල් වීල් එකක් සහ ඊළඟට මයික්‍රොෆෝන් එකක් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. පවර් බටන් එක සහ කන්ට්‍රෝල් වීල් එක. තවත් මේ පැත්තේ ස්පීකර් එක. හැබැයි ගොඩක් මේ ස්පීකර් එකේ ගොඩක් ශබ්දයක් ගන්න පුළුවන් ස්පීකර් එකක් නෙමෙයි, සාමාන්‍ය ශබ්දයක් තියෙන ස්පීකර් එකක්. ඔයගොල්ලන්ට මේක මේ ෆෝන් එකට කනෙක්ට් කරලා කෝල් ගැනීමේ හැකියාවත් මේකට තියෙනවා. ඔය මේකට ලබා දීලා තින්නේ ෆුල් ස්ක්‍රීන් ටච් එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ඇත්තටම මේ ටච් එකත් හොඳට මේ ස්මූත් වැඩ ගන්න හොඳ ටච් එකක් තියෙන්නේ. ගොඩක්ම ස්මූත් වැඩ ගන්න හොඳ ටච් එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක මේ විදියට ස්ලයිඩ් කරාම watch faces ගොඩක් අපිට දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක කැමති විදියට කස්ටමයිස් කරගන්න පුළුවන් විදියට තියෙනවා. ඔයගොල්ලන්ට මම මෙන්නන්නම් ඇප් එකක් තියෙනවා මේකට. ඇප් එක හරහා කොහොමද ඔයගොල්ලන් මේක කස්ටමයිස් කරලා ඔයගොල්ලන්ට කැමති වෝල්පේපර් එකක් උනත් මේකට දාගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. තව ඔයගොල්ලන්ට මේකට waterproof පහසුකමත් ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ මේක වතුර දාලා බලන්න නම් එපා. මම හිතන්නේ මේක වැස්සට මේ බැඳගෙන ගියාම වෘතු දෙන්න විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට Play Store එකෙන් හරි App Store එකෙන් හරි මේ ඇප් එක ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති iWatch Pro කියන ඇප් එක. ඔයගොල්ලන්ට මේක දාගෙන ඔයගොල්ලන්ට කැමති විදිහට ඔයගොල්ලන්ගේ ස්මාර්ට් වොච් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඔයගොල්ලන්ට මම දාන අලුත්ම වීඩියෝ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.